කොහොමද හැමෝටම? හොඳින් ඉන්නව නේද හැමෝම? ඔයාලා විවේකයෙන් ඉන්න වෙලාවට මොකද කරන්නේ? ඔන්න අද මං කරන්න යන්නේ මං විවේකයෙන් ඉන්න වෙලාවට කරන්න ආසම දෙයක්. එන්නකෝ බලන්න යන්න මාත් එක්ක. මං හරිම ආසයි පැල හිටවන්න. ඒවා ලොකු වෙලා ඵලදාව ලැබෙනකොට දැනෙන සතුට විඳලම බලන්න ඕන එකක්. දැන් සීත කාලේ ඉවර වෙන්න ළඟයි. මේවා දැන් පැල කළාම මට සීත කාලය ඉවර වෙද්දි ඵලදාව ගන්න පුළුවන්. මේ ඔයාලා දකින්නේ මං පැල කරපු පැලය ලොකු ගහක් වෙනතුරු වර්ධනය වෙච්ච විදිය. මට නම් දැනෙන්නේ පුදුම සතුටක්. මේ තියෙන්නේ මං හිටවපු දොඩම් ගහ. තමන් හිටවපු ගහක ගෙඩියක් කන්න ලැබෙන එකත් ඇත්තටම වාසනාවක් වගේම ලොකු සතුටක්. ඉතින් ඔයාලා දැක්කනේ මගේ විවේක වෙලාව ගත කරපු විදිය. තව මං ආසයි විවේක වෙලාවට පොත් කියවන්න, මල් වවන්න වගේ දේවලුත් කරන්න. මං කිව්වනේ මල් වවන්නත් මං ආසයි කියලා. මේ තියෙන්නේ මං වවපු මගේ ලස්සන මල් වත්ත. ඉතින් ඔයාලත් විවේක කාලය ප්‍රයෝජනවත් විදියට ගත කරන්න. ඒකෙන් ඔයාගේ මානසික සතුට සැහැල්ලුව තව වැඩි වේවි.